ඔය අම්මලා අනුව තාත්තලාගෙන් ටිකක් උයලා තියලා බෙදලා තිබ්බට පස්සේ කෑවද කියලා අහනවා නේද? එතකොට කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නෑ. කියන්නේ නැද්ද අපූරුට තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්න නැද්ද අනිත් පැත්ත? අහන්න. කාත් එක්කද ගෙදර හොඳින් කතා කරන්න පුළුවන්? ළමයිට කියන්නකො දෙතුන් පාරට වැඩි කන්න කියලා. පොඩි හප්පලා කියන්න දඩේ හිටපුව කන්නම් කියලා. ළමයෙකුට පෙන්නන්නේ කියන්න බෑ කන්න කියලා. දෙමව්පියෝ කන්න එන්නේ. මොකක්ද ගෙදර තියෙන සැනසීම? ජීවිතේ පුරුදු වෙන්න. කිසිම.